අදත් ආවා ලව්ලි කිඩ්ස් බේබි කෙයාර් එකේ අලුතෙන්ම ආපු ෆීඩින් චෙයාර් ස්ටොක් එකක් අරන් ඔයාලට ඒ ගැන කතා කරන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ෆීඩින් චෙයාර් එකක් කියන එක බබෙක්ගේ වැඩ කටයුතු වලට ඉතාමත්ම වැදගත් වෙන උපාංගයක්. ඉතින් ඇත්තටම පුංචි දරුවෙක්ගේ පිළිවෙල පිරිසිදුකම කියන එක පුංචි කාලේ ඉඳන්ම අම්මලා හදනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒක හදාගන්න ඉතාමත් පහසුවෙන් උපයෝගී කරගන්න පුළුවන් අපිට කෑම කවන වෙලාවේදී ඒ වෙලාවේ තියෙන සිරිත් විරිත් ටික උගන්වන්න, පිළිවෙල පිරිසිදුකම උගන්වන්න ඇත්තට මේ ෆීඩින් චෙයාර් එක ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි කවන කාර්යය ඉතාමත්ම ඇත්තටම කිව්වොත් ගොඩක් අමාරු කාර්යයක්. ඉතින් මේ කාර්යය පහසුවෙන් කරගන්න අම්මටත් මේ ෆීඩින් චෙයාර් එක ගොඩක් පහසු වෙනවා. ඒ වගේම බබාගේ ආරක්ෂාව ඉතාම ඉහළ මට්ටමක තියෙනවා ෆීඩින් චෙයාර් එකේ බබා ඉන්නකොට. ඉතින් අපි බලමු මේ ෆීඩින් චෙයාර් එකක තියෙන පහසුකම් මොනවාද කියලා. පහසුකම් ගත්තම ඇත්තටම කිව්වොත් මේ ෆීඩින් චෙයාර් එක නමන්න පුළුවන්. ඒ වගේම තමයි උස් පහත් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් පොඩි ඉඩ ප්‍රමාණයක වුණත් අපිට මේ ෆීඩින් චෙයාර් එකක් අසුරලා තියාගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ලව්ලි කිඩ්ස් බේබි කෙයාර් එකට ඇවිත් තියෙන ෆීඩින් චෙයාර්ස් ඔක්කොම හරිම ලස්සනයි. ඉතින් පොඩි බබාලා ආසම විදියට තමයි නවතම මාදිලියෙන් අලුත්ම කලර්ස් වලින් ලස්සන ලස්සන ෆීඩින් චෙයාර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මිල ගැන කතා කරොත් මිල ගණන් ඉතාමත් අඩුයි. ඉතින් මේ වගේ දෙයක් අඩුම මිලට මිලදී ගන්න තියෙන හොඳම තැන තමයි ලව්ලි කිඩ්ස් බේබි කෙයාර් කියන්නේ.